ඔබත් රැකියාවක් සොයන්නෙක්ට එසේත් නැතිනම් රැකියාවට අමතරව වෙනත් ආදායම් මාර්ගයක් සොයන්නෙක්ට මෙන්න ඒ සඳහා කදිම අවස්ථාවක්. මූලික දැනුමක් අවශ්‍ය වන්නේම නැත. විධිමත් අංග සම්පූර්ණ එක් දින ප්‍රායෝගික පුහුණු පාඨමාලාවක් තුළින් සුදුසුකම් ලත් CCTV කාර්මිකයෙකු ඉතා ඉහළ ආදායමක් උපයන්න. ඉතා අවම පාඨමාලා ගාස්තුවක් යටතේ අති නවීන IP ඇනලොග් කැමරා සහ අනෙකුත් CCTV උපාංග සමගින් 100% ප්‍රායෝගික පුහුණුවක් ලබා දෙන පාඨමාලාවෙන් පසුවත් වසර 2ක් යනතුරු වෘත්තීය මාර්ගෝපදේශනය නොමිලේම ලබා දෙන ලංකාවේ එකම CCTV පුහුණු අධ්‍යාපන ආයතනය අප නැනස පරිගණක ඇකඩමියයි. අපින් ඔබට ආරක්ෂිත පරිසරයක්, අවම පාඨමාලා ගාස්තුවක්, විධිමත් උපදේශන සේවාවක්, පාඨමාලාවෙන් පසුවත් නැවත පුහුණුවීම් සිදු කර ගැනීමට ඔබට අවශ්‍ය නම් නොමිලේ ඒ සඳහාද පැමිණීමේ අවස්ථාව. පාඨමාලාව නිමා කරන සැපට පිළිගත් සහතික පත්‍රයක්. පාඨමාලාව අවසානයේදී සෑම පාඨමාලා කරුවෙක්ම තනිවෙන් කැමරා 4ක CCTV පද්ධතියක් සවිකර පෙන්වුව යුතුයි. ඒ සඳහා ඔබට අවශ්‍ය උපකරණ හා උපදේශන සේවාව ඉතා සරලව හා විධිමත්ව අප ආයතනයෙන් ඔබහට ලබා දෙනු ඇත.